අයිබුවන්, පින්බර රාත්‍රයක් උතුම් ධර්ම දක්ෂිනාව ශ්‍රවණය කරන්නට සූදානම් වන මොහොතේ අපි ඔබට විශේෂයෙන් මතක් කරනවා මේ කියවෙන්නේ උතුම් වස්සාන කාලය. මේ වස්සාන කාලයේ ඔබ කරන පුංචිම පිනක් පවා මහත්ඵල මහානිශංස ලැබෙන පින් බවට පත් වෙනවා. ඉතින් ඔබටත් හැකියාව තිබෙනවා චීවර, සේනාසන, පිණ්ඩපාත, ගිලාන ප්‍රත්‍ය කියන මේ සිව්පසෙන් මහා සංඝරත්නය උදෙසා පූජාවන් පවත්වන්නට නෙතෙෆෙම් රේඩියෝව මෙවර කඨින මහා පුණ්‍යෝත්සව පවත්වන උතුම් තිස්ස මහාරාම මහා විහාරයේහි සේනාසන පූජාවක් පවත්වනවා හා සමාන මහා පින්කමක් ඔබට සිදු කරන්න අවස්ථාව ලබා දෙන්න අපි සූදානම්. ඒ අසිරිමත් ධාතුන් වහන්සේ වඩා හිඳුවන ඒ ධාතු මන්දිරය සහ බුද්ධ මන්දිරයේ පියස්ස නිම කිරීම සඳහා අවශ්‍ය උළුකැට පූජා කරන්නට ඔබට හැකියාව තිබෙනවා. ඒ සඳහා ඔබ විමසීම් කරන්නට ඕනේ 0771-52-272 අංකෙන් අපි දර්ශනට කතා කරලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. එමනම් අපි නමස්කාර පූර්වක පාද අභිවන්දනෙන් ගෞරවනීය දේශකයන්න් වහන්සේට ආරාධනා කරනවා අදත් මේ ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව පවත්වන්නට අවසරයි ස්වාමින් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා, සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදං, ධම්මස්සවන කාලෝ අයං බදන්තා, ධම්මස්සවන කාලෝ අයං බදන්තා, ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥාන චාරස්ස දස බල දරස්ස චතු වේ සාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තතහාගතස්ස සබ්බඤුණෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේ සාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තතහාගතස්ස සබ්බඤුණෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේ සාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තතහාගතස්ස සබ්බඤුණෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේ සාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තතහාගතස්ස සබ්බඤුණෝ සම්මා සම්බුද්දස්ස. උතුම් භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් වූ නමස්කාරය වේවා. ධම්මස්වාමී, ලෝකස්වාමී, භාග්‍යවතුන් වහන්සේට ඇති ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මොවින් වැරදි වචනයක් පිට නොවේවා, මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා, මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා, උතුම් වූ භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යම වූ බුද්ධ වචනය භාග්‍යවතුන් වහන්සේ
සතුටු වෙන ආකාරයට දේශනා කරන්න මට ශක්තිය ලැබේවා. ඒ සඳහා සියලු ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු සත්පුරුෂයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු ශාසන ආරක්ෂකින් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක පින්වත්නි, අද දවසේදී පින්වත් හැම දිනාම මේ වෙලාවේ බලාපොරොත්තු වන්නේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ඔබෙත් මගෙත් නිවන පිණිස මහා කරුණාවෙන් දේශනා කොට වදාළ සුවාසෝ දහසක් ධර්මස්කන්ධයන් අතරින් ඉතාමත්ම වටින ධර්මකාරණාවක් දේශනා කරන්නටයි. අද ඉරිදා ධර්ම දක්ෂිණා ධර්මානුශාසනාවේ දායකත්වයේගෙන කටයුතු කරනු ලබන්නේ අංක 14 C1 ශ්‍රී රතනජෝති මාවත කුඩුවාමුල්ල කටුබැද්ද මොරටුව කියන ලිපිණේ පදිංචි WP දිනේෂ් දර්ශන විජේසේකර සහ JM නයනා ජයවීර කියන මෙන්න මේ පුණ්‍යවන්ත දෙපළයි අද ලක්ෂ සංඛ්‍යාත ශ්‍රාවක පිරිසක් වෙනුවෙන් මේ දේශනාව ශ්‍රවණය කරන්නට දේශනාවේ ධර්ම දානමේ පින්කමේ දායකත්වයේ දරන්නේ. අපි මේ පින්වතුන්ට ධර්ම දේශනාව අවසානයේ පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණ පෙරදැඩි කරගෙන අපි අද දවසේ අදට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන මේ උතුම් වූ ධර්ම දේශනාව ආරම්භ කරන්නයි මේ වෙලාවේ බලාපොරොත්තු වන්නේ. පිඟුතුනි, මම අද දවසේ ධර්ම දේශනාවට මාතෘකා වශයෙන් යොදා ගන්න කල්පනා කරගත්තා කුද්දක නිකායේ ධම්මපදට්ට කතාවෙහි සංග්‍රහ වෙලා තිබෙන විශේෂ දහම් කතාවක්. පිඟුතුනි, මේ ධම්මපදයේ කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ උද්ගටිතඥ කියන ප්‍රඥාව තියෙන ධර්මාවබෝධය කරගන්න පුළුවන් පිරිසට දේශනා කරපු දේශනා පෙළක්. උද්ගටිතඥ කියලා කියන්නේ වහ වහාම ධර්මාවබෝධය කරගන්නවා කියන එක. භාග්‍යවතුන් වහන්සේ කෙටියෙන් කරුණක් කිව්වම ඒ කාරණාව වැටහෙන පිරිසව හඳුන්වන්නේ මෙන්න මේ උද්ගටිතඥ කියන පිරිස හැටියට. එතකොට එහෙමනම් හිතන්න, භාග්‍යවතුන් වහන්සේ කෙටියෙන් කරුණක් කිව්වම ඒ කාරණාව තේරෙන්න ඒ පිරිස කොච්චර ප්‍රඥාවන්තයිද? සංසාරේ කොයිතරම් පින් කරගෙන ආපු පිරිසක්ද? අන්න ඒ වගේ පිරිසකට තමයි මේ ධම්මපදයේ දේශනා කළේ. මම මේ කාරණාව මුලින් මතක් කළේ ධම්මපදයෙන් දේශනාවක් කරනවා කියලා කිව්වම සමහර කෙනෙකුගේ හිත ටිකක් මන්දෝත්සාහී වෙනවා. සමහර වෙලාවට හිතෙනවා ඒව අහලා අපට නිවන් දකින්න පුළුවන්ද? නමුත් පින්වතුනි, ඒව අහලා අපට නිවන් දකින්න කොහොමද කියලා කෙනෙක් ප්‍රශ්න කරනවා නම් අද මම මේ තෝරගත්තු මේ ධර්මදේශනාව අහලා බොහෝ දිනක් සෝවාන් ආදී මාර්ග ඵලවලට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ තරම් ගැඹුරු ධර්ම කාරණාවක් තමයි මේ දේශනාවේ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා පින්වතුනි, බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මය කියන එක අපි කැමති තැන්වලින් අපට ඕන තැන්වලින් අවබෝධ කරගන්න පුළුවන් එකක් නෙමෙයි. අපි ඉතින් කැමති විදියට කරපු නිසානේ පින්වතුනි, ගෞතම බුදුහාමුදුරන්ගේ ශාසනයේත් මේ විදියට ඉපදුනේ. මේ සංසාර ගමනේ පින්වතුනි හිතලා බලන්න, මේ අපට මුණ ගැහිච්ච පළවෙනි බුදුහාමුදුරුවෝද කියලා මේ නෑ. සංසාරේ කොයි තරම් නම් අපි බුද්ධ ශාසන පහු කරගෙන දාවි, අසංඛ්‍ය අසංඛ්‍ය ගණන් වලින් කිව්වත්, වැඩි කළ කිව්වත්, පහු කරපු බුද්ධ ශාසන ගාන නම් එහෙමත් කියන්න බෑ. එච්චර බුද්ධ ශාසන ප්‍රමාණයක් පහු කරගෙන අපට එන්න උනේ අපි බුදුවරුන්ගේ වචන වලට අකීකරු වෙච්ච නිසා. අපිට කැමැති කැමැති විදියට මේ නිර්වාණය පසක් කරගන්න
අපි වෑයම් කරපු නිසා. තේ නිසා පිංගතුනි, භාග්‍යවතුන් වහන්සේ යම් කාරණාවක් දේශනා කරද්දී කවදාවත් පිංගතුනි එක තමන්ගේ දෘෂ්ටියකින් ඒ පිළිබඳව අදහසකට එන උත්සාහ කරන්න එපා. ඒකම තමයි පිංගතුනි අපේ පිරිහීමට හේතුවක් වෙන්නේ. ඉතින් සමුකද අපේ කෙලෙස් සිත කියන එක බොහොම භයානක දෙයක්. දැන් අද මම මේ තෝරගත්තු දහම් කතාවත් ඒ වගේ බුදුරජාණන් වහන්සේ දුන්නු අවවාදියත් නොසලකලා පිංගතුනි මේ සසරට එකතු වෙච්ච පිරිසක් ගැන තමයි මේ දහම් කතාවෙන් පවා කතා කරන්නේ. ඉතින් මං කතාව විස්තර කරගෙන යනකොට අපේ පිංගතුන්ට ඒ තොරතුරු ටික කියලා දෙන්න. බුදුරජාණන් වහන්සේගේ කාලේ පිංගතුනි හිටියා සැවැත් නුවර අම්ම කෙනෙකුයි තාත්ත කෙනෙකුයි පුතෙකුයි ඉන්න පවුලක්. දවසක් මේ ගෙදරට එක හාමුදුරු නමක් වැඩම කළා. උන්වහන්සේට දන් පෙන්නාදී සියල්ල පූජකල අවසන් වුණාම උන්වහන්සේ දේශනා දානීය අවසානයේ අනුමෝදනාව කරා. අනුමෝදනා ධර්ම දේශනාව අවසන් වුණයින් පස්සේදී ඒ ගෙදර හිටපු ඒ පුතාට පිංගතුනි මේ සංසාර බය කියන එක දැනුණා. ඒ නිසාම ගිහි ජීවිතේ පිළිබඳ කලකිරීමක් ඇති වුණා. සසර බය දැනිලා ගිහි ජීවිතේ පිළිබඳ කලකිරීමක් ඇති වුණා. ඉතින් අවසානයේදී මේ පුතා මොකද කළේ? තීරණේ කළා පැවිදි වෙන්න. අපේ ශාසනයේ පිංගුතුනි ගොඩක් අය දහම් කතාවල් වල මෙන්න මේ කියන ධර්ම කාරණාව පිංගුතුනි සාකච්ඡා වෙනවා අපට ඇහෙලා තියෙනවා. ගිහි ජීවිතේ පිළිබඳ කලකිරීමක් ඇති කරගෙන සද්ධාවෙන් මේ ශාසනයේ පැවිද්ද ලබනවා. මොකද මේ සද්ධාවෙන් පැවිද්ද ලබනවා කියන්නේ? සද්ධාවෙන් පැවිදි වෙනවා කියලා කියන්නේ කන්න නැතුවත් අඳින්න පළඳින නැතුවත් වයසට ගිහිල්ලවත් කාත් කවුරුවත් නැති නිසාවත් මේ වගේ කාරණා නිසා පැවිදි වෙනවා කියන එක නෙමෙයි. සද්ධාවෙන් පැවිදි වෙනවා කියලා කියන්නේ මේ සංසාරේ ඉපදීම වයසට යෑම මරණයට පත්වීම ආදී මේ දුක් දුම්නස්වල ආදීනව දැනගෙන තමයි මහණ වෙන්නේ. ඒකට කලකිරිලා මහණ වෙන්නේ. ඉතුරු ඔවුන්ට තේරෙනවා සංසාරේ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. අපට මේ තරම් භයානක සංසාර ගමනක නේද ඇවිදින්න උනේ. ඉතුරු ඉවෙනි භයානක සංසාර ගමනක ඇවිදින්න වෙච්ච අපිට කොයිතරම් දුක් ගොඩකට මුහුණ දෙන්න වෙනවද? කොයිතරම් අපේ සංසාරය බිය කරුද කියන එක ඒ ඇයට දැනෙනවා. ඒක දකින්නේ කොහෙන්ද? ධර්මයේ තුලින්. ඒකනේ මේ ධර්මයට දහම් කැඩපත කියලා කියන්නේ. ධර්මයේ තුලින් තමයි ඒක දකින්නේ. ඒතකොට තේරෙනවා ඒක ගිහි ජීවිතේ ඉඳගෙන කරන්න අමාරුයි. මොකද ගිහි ජීවිතේ කියලා කියන්නේ බාධා ගොඩක් සම්බාධක ගොඩක් තියෙන තැන. ඒ නිසා පැවිද්දටපත් වුණොත් පැවිදි දිවියට ගියොත් මට තාම පහසුවෙන් ඒක කරන්න පුළුවන්. මොකද පැවිදි ජීවිතයේ තුල තියෙන්නේ බාධක අඩුවෙන්. රටපාල හාමුදුරුවෝ පිඟුතුනි මේ ශාසනයට එළඹිලා උන්වහන්සේ මේ ශාසනික ලාභය ලබලා අරහත් ඵලයේ ලබලා කෝරවේ රජතුමා කුරු රටට අධිපති වෙන්න කෝරවේ රජතුමා මුණ ගැහිච්ච වෙලාවේ කෝරවේ රජතුමා අහනවනේ, ඇයි ස්වාමීනි ඔබ වහන්සේ මහණ වුණේ? ඔබ වහන්සේට කොච්චර සල්ලි තිබුණද? ඔබ වහන්සේ යෞවන වයසේ ජීවත් වෙන්නේ ඔබ වහන්සේ හිම ගිලන් බවකින් හිටියෙත් නෑ ගිහි කාලේ ඉන්නකොට. මහා පරිවාර සම්පත්තියක් එක හිටියේ. ඇයි ස්වාමීනි ඔබ වහන්සේ මහණ වුණේ? දැන් රජුරවන්ට හිතෙන්නේ කෙනෙක් මහණ වෙන්නේ ඔන්නෝයි වගේ කාරණා නිසා කියලා. ඒතර ඒ විලාවේදී රටපාල හාමුදුරුව කියනවනේ, මහරජ මට නම් පැවිදි වෙන්න හිතුනේ ඔය ඔබ කියපු කරුණු ටික නිසා නන් නෙවෙයි. මම ඊට වඩා දෙයක් දැකලා පැවිදි වුණේ කිව්වා. ඒ තමයි මහරජ මේ සංසාරේ ඇවිදින සත්වයන්ගේ ජරාවට පත්වීම නතර කරන්න බෑනි. ඒ නිසා තමයි කෝ මම මහණ වුණේ. රජුරවන්ට ඔක තේරුණේ නෑ. රජුරු අහනවා, ස්වාමීනි මොකද්ද ඒ කාරණාව? එතකොට කියනවා, මහරජ තරුණ කාලේ ඔබතුමාට තිබිච්ච කායික ශක්තිය මොන වගේද? එතකොට රජ්ජුරුව කියනවා, ස්වාමීනි මට තරුණ කාලේ නම්
මගේ තිබිච්ච කායික ශක්තිය ගැන මට හිතනකොටත් පුදුමයි කිව්වා. ස්වාමීනි මම යුද පිටියට යනකොට යුද වදින්න. ස්වාමීනි මම යුද පිටියේ මගේ කඩුව අමෝරාගෙන දුනු ඊතල අමෝරාගෙන ඉස්සරහට පියවරක් තබනවා කිව්වා. සාමාන්‍ය කෙනෙකුට ඒ පියවර මම තබන එක පියවරක් තියන්න පියවරවල් දෙක තුනක්වත් යන්න ඕන කිව්වා. ස්වාමිනී මම ඒ වගේ මේ උඩින් යනකොට මටම හිතලා තියෙනවා කො සමහර වෙලාවට අනේ මට ඉරදියක්වත් තියෙනවද දන්නේ කියලා. මට එච්චර කායික ශක්තියක් තිබුණා. ඒතර ඒ වෙලාවේදී රටවාල හාමුදුරු රජුරුවන්ගෙන් අහනවා, මහරජ දැනුත් ඒ කායික ශක්තිය හිමම තියෙනවද කියලා ඇහුවා. රජුරුවෝ කියනවා, අනේ ස්වාමීනි දැන්නන්නේ, දැන්නම් මට ඒ කායික ශක්තිය නැහැ. මොකද ස්වාමීනි දැන් මම ඉස්සරහට අඩියක් තියලවා කියලා තිව්වොතින් සමහරලාට මට තියන්න ඕන අඩිය ඉස්සරහට, නමුත් යන්නේ පස්සට. බත් එකේ බත් එක් බත් කට අනලමේ මුවට දාගන්නකොට එක්කෝ මගේ අත යන්නේ කන පැත්තට. ස්වාමීනි නැගිට්ටොත් වාඩි වෙන්න බෑ, වාඩි වුණොත් නැගිට ගන්න බෑ, හරියට ඇවිද ගන්න බෑ. මොකද දැන් රජ්ජුරුවන්ට අවුරුදු 80ක් වෙනවා. එතකොට රට්ටපාල හාමුදුරුවෝ ඔන්නෝක තේරුම් කරවල කියනවා, මහරජ ඔබතුමා ඔය තත්ත්වයට පත් වෙලා තියෙන ජරාවට පත්වීම නිසානි. මහරජ ඔබතුමාටවත් මේ ලෝකේ කාටවත් උක නතර කරන්න බෑ. ඔන්නෝයි ජරාවට පත්වෙන එක මේ ලෝකේ කාටවත් නතර කරන්න බෑ මහරජ. අපි හැමෝම කවදාරි දවසක ජරාවට පත්වෙනවා. ඒ නිසයි මහරජ මම මහණුනේ කිව්වා. ඒ වෙලාවේදී රට්ටපාල හාමුදුරුවෝ ආයේ කියනවා, මහරජ ඒ විතරක් නෙවෙයි, මේ හිසේ සිට පාදාන්තය දක්වා අපේ මේ මුළු ශරීරයම කියන්නේ හරියට කුරුල්ලන්ට තනන කූඩුව වගේ රෝගයන්ට මූල බීජවනි ස්ථාන. මේ ශරීරය කියන්නේ රෝගයන්ට මූලස්ථාන. මේ මුළු ශරීරයම කොතන ගත්තාත් මොනවා හරි රෝගයක් ඇති වෙන තැනක් තමයි තියෙන්නේ. ශරීර අභ්‍යන්තරයේ ගත්තත් පිටත ගත්තත් හැම තැනකම තියෙන පිංගුත්නි රෝග ඇති වෙන තැන්නේ. කල්පනා කරලා බලන්න පිංගුත්නි, අපේ ශරීරයේ කොතනද රෝගයක් ඇති නොවන තැනක් තියෙන්නේ? මේ මුළු ශරීරයේ කොතන ගත්තත් පිංගුත්නි රෝගයන් වලට මූලස්ථානය, රෝගයන් වලට උප්පත්ති ස්ථාන. ඉතින් කාටද කියන්න පුළුවන් තමන්ගේ ශරීරයේ ලෙඩ වෙන්නේ කියලා? නමුත් ඉතින් ඕක මේ ආරෝග්‍ය මදය තියෙන කෙනෙකුට තේරෙන්නේ නැහැ. ආරෝග්‍ය මදය කියන්නේ නිරෝගීකමින් ඉන්න තා කාලයක් ඔහුට තමන්ගේ ශාරීරියේ පිළිබඳව තියෙනව ලොකු මාන්නයක්. හැබැයි ශාරීරිය රෝගයට පත්ුනෙන් පස්සේදී තමයි තමන්ට දැනෙන්නේ තමන් මොන තරම් පීඩාවක් මේ රෝගයන් නිසා විඳිනවද. ඉතින් ඒ රෝගයන් වලට ලක් නොවෙනකන් ඔහුට ආරෝග්‍ය මදේ තියෙනවා. ඒ නිසා අකුසලයට බය නැහැ, කුසලයට කැමැත්තකුත් නැහැ. ඒ නිසා සමහර වෙලාවට පින්වතුනි අකුසල කර්ම කරනව හරියට මේ මීපෙනි බොනෝ වගේ. මීපෙනි බොනෝ වගේ තමයි අකුසල කර්ම කරන්නේ. දේවදත්ත හාමුදුරුව බලන්න, නිරෝගීකම කොච්චර හොඳට තිබුණද දේවදත්ත හාමුදුරුවන්ට. උන්වහන්සේ මරණයට පත් වෙන මාස 9කට කලින් වෙනකන් උන්වහන්සේට කවදාවත් පිංගුතුනි තමන් මේ කරන ක්‍රියාවන් මගේ සංසාරයට මහ පාඩුවක් වෙනවා කියලා හිතුනේ නෑනි. ඒක හිතුනේ නෑ. ඉතින් ඒ නිසා උන්වහන්සේ අකුසල කර්ම කරන එක නතර කරෙත් නෑ. එක දිගටම කළා. නමුත් මරණයට පත් වෙන මාස 9කට කලින් උන්වහන්සේට මේ ලී අතිසාරය කියන රෝගය ඇති වුණා. එක තැන් වෙලා ඇඳට වැටුණා. එතකොට තමයි උන්වහන්සේ පිළිබඳව හිතන්න ගත්තේ. පින්වතුනි ගොඩාක් අය විපත්තියක් ආවෙන් පස්සේදී තමයි තමන් ගැන හිතන්න පටන් ගන්නෙ. විපත්තියක් එන තා කාලයක්, සම්පත් බහුලව තියෙන තා කාලයක් පින්වතුනි තමන් ගැන මොහොතකටවත් හිතන්නේ නෑ. තමන්ගේ හැසිරීම කොයි වගේ යහපත්ද කොයි වගේ අයහපත්ද මෙව කිසිවක් හිතන්නේ නෑ. ධනය තියෙනකොට, බලය තියෙනකොට තමන්ට තමන් ගැන හිතෙන්නේවත් නෑ. ඒ ලොකු මාන්නයක් තියෙනවනේ.
තමන් උසස් කරගන්නවා, අනිත් අය පහත් කරගන්නවා. එහෙම තමයි හිතන්නේ. හැබැයි තින් කොයි යම් හෝ වෙලාවකදී ලෙඩක් දුකක් හැදුනොතින් එතකොට තමයි තමන්ට තමන් ගැන ආවර්ජනේ වෙන්නේ, තමන් ගැන හිතන්නේ. ඒ හිතනකොට තමයි තේරෙන්නේ අනේ මම අතීත ජීවිතවල කොච්චර පව් කරලා තියෙනවද. එතකොට තමයි තමන්ගේ සංසාරය ගැන තමන්ට බයක් ඇති වෙන්නේ. දේවදත්ත හාමුදුරන්ට අන්තිම මොහොතේ උනේ ඒකනේ. හැබැයි දේවදත්ත හාමුදුරු ගොඩාක් ප්‍රමාදයි වෙනකොට, ඒක තේරෙනකොට. දේවදත්ත හාමුදුරන්ට අන්තිමට හිතුණ බුදුරජාන් වහන්සේව දකින්න ඕන කියලා. නමුත් ඉතින් බුදුරජාණන් වහන්සේම කියනවා භික්ෂුන් වහන්සේලට, මහණෙනි ඔය දේවදත්තයන්ට ආයේ සංසාරේ කවදාවත් බුදු කෙනෙක් දකින්න හම්බෙන්නේ නැහැ. දේවදත්තයන් වහන්සේට කවදාවත් සංසාරේ සම්මා සම්බුදුරුවක් වෙන්නේ නැහැ. ඔත්‍රි භික්ෂුන් වහන්සේලා කියනවා ස්වාමීනි ඔබ වහන්සේ එහෙම කිව්වට දැන් ඔන්න දේවදත්ත හාමුදුරු එනවනේ. දැන් ඔන්න දෙවුරම් වෙහෙරේ දොරකොඩ අභියසටම ඇවිල්ලා. භික්ෂුන් වහන්සේලා පුන පුනා කියද්දි කියනවා මහණෙනි ඔය දේවදත්තයෝ මේ මගේ ගන්ධ කුටියේ දොරකොඩ ළඟට ආවත් දේවදත්තයන්ට මාව පේන්නේ නැහැ කිව්වා. ඉතින් භාග්‍යතුන් හන්සේ එහෙම කියලා ඒ කතාව නිමා වෙනකොට දේවදත්ත හාමුදුරුවන්ට එතනදි හිතුණා මේ කුණු කය පිටින් සම්බුදුරුව නමදින්න මට බෑ. මට මගේ කය පිරිසුදු කරගන්න ඕන කියලා තමයි පොකුණට බැස්සේ. ඉතින් නිරේ දොර විවරුණා වගේ මහ පොළොව දෙබෑ කරගෙන පණ පිටින්ම දේවදත්ත හාමුදුරුව අවීචිට අරගෙන ගියා. ඉතින් බලන්න පින්වතුනි දේවදත්ත හාමුදුරන්ට ඉතින් ඒ විපත්ති වෙනකම්ම තමන්ගේ හැසිරීම පිළිබඳ තමන්ට දැනුන්නේ නැහෙනේ. ඉතින් ඕක තමයි පින්වතුනි මේ සංසාර බය කියලා කියන්නේ. ඉතින් ඒ නිසා මේ රට්ටපාල හාමුදුරුවෝ කියන ඕක ඉතින් ගොඩක් අයට තේරෙන්නේ නැහැ. මගේ ශරීරයේ මේ වගේ කවදා කොත්තනින් මේ ශරීරය ලෙඩ වෙනවද කියලා දන්නේ නැහැ. ඉතින් එතකොට දැන් සමහර අයට හිතෙනවනේ මෙහෙම. දැන් අපේ සමාජයේ සමහර අය හිත කියන දේක් තමයි ඔක හිතනවා ලෙඩ වේද, කවද ලෙඩ වේද දන්නේ, කවද එක්තැන් වේද දන්නේ, කවද මෙරේද දන්නේ, එහෙමත් කියනවා. හැබැයි එහෙම කීකේ මොකක්ද දන්නවද කියන්නේ? අපි මේ ලෝකේ හැමදාම ජීවත් වෙන්න ආපු අය නෙවෙයි, කවද අපි මෙරේද කියලා දන්නේ නැහැ. ඒ නිසා ඉන්නකම් පුළුවන් තරම් සැප විඳින්න කියලා තමයි කියන්නේ. ඒක තමයි ඔවුන්ගේ මතය. ජීවත් වෙලා ඉන්න කාලේ පුළුවන් තරම් සැප විඳින්න, තමන්ට කැමති දේවල් කරන්න, තමන්ට කැමති විදියට ඉන්න. හැබැයි මතක තියාගන්න, තමන්ට කැමති දේවල් කරාට ලැබෙනකොට ලැබෙන්නේ සංසාරයේ තමන්ට කැමති දේවල් නෙවෙයි, තමන් කරපු දේට අනුකූල දේවල්. අන්නේ ඒක පිංඔතුනි අමතක කරන්න එපා. සසරේ තමන්ට ලැබෙනකොට ලැබෙන්නේ කරපු දේට දේවල් මිසක් නැත්තම් තමන්ට කැමති දේවල් නම් නෙවෙයි. මොකද ස්වභාව දහම කියන්නේ ඒකනේ. ස්වභාව දහම හැම වෙලාවකම කියන්නේ මහණෙනි, භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන උපමාව වපුරන බීජයට අනුව තමයි පල දෙන්නේ. කොස් ඇට හිටියොතින් කොස් පැල දෙනවා, අඹ ඇට හිටියොතින් අඹ පැල දෙනවා. ඉතින් ඒ වගේ මේ ස්වභාව දහම මොනවද අපිට දෙන්නේ? අපි කරන දියට ප්‍රතිඵල. නුඹලා හොඳක් කළොත් නුඹලට හොඳ දේ දෙනවා, නුඹල නරක දෙයක් කළොත් නුඹලට නරක විපාක ලැබෙනවා. ස්වභාව දහම කියන්නේ නුඹල කරන්නේ මොනදෙත් නුඹල කරන දේ මම දෙන්නා. ඒක තමයි ස්වභාව දහමේ පණිවිඩය. ඉතින් ඒ නිසා අපි කරන දේ හැම වෙලාවකම සිහියෙන් කරන්න ඕනේ. මම මේ වෙලාවේ මේ කරන දේ මගේ සසරට කොයි විදිහකටද බලපාන්නේ කියලා. මම මේ වෙලාවේ මේ කරන දේ මගේ සංසාර ගමනට කොයි විදියකටද බලපාන්නේ කියලා අපි කල්පනා කරලා බලන්න ඕන. අන්න එහෙම කල්පනා කරලා බලලා පිංගුතුනි අපට පුළුවන්කමක් තියෙනවා නම් නිවැරදි ජීවිතයක් ගත කරන්න. අන්න ඒක තමයි වටින්නේ. හැබැයි තින්ගේ නිවැරදි ජීවිතයේ මොන වගේද කියන එක පිංගුතුනි අපට තීරණය කරන්න බෑ. දැන් සමහර කෙනෙක් තමන් කරන දේ තමන්ට හිතෙන්න පුළුවන් මන් නිවැරදි දේ කරේ කියලා. හැබැයි ඒක ලෝක ධර්මතාවයට විරුද්ධයි. ඒක ලෝක ධර්මතාවයට විරුද්ධයි. උදාහරණයක් ගමු. ඔන්න දැන් සතෙක් එනවා තමන්ව මරන්න. දරුණු සතෙක් එනවා තමන්ව මරන්න. ඉතින් ඒ වෙලාවේ මේ මිනිස්සයා හිතනවා දැන් මේ සතාට මගේ ජීවිතේ බිලි දෙන්නද කියන්නේ. මම මගේ ජීවිතේ රැකගන්න ඒ සතාව මරනවා.
ඉති ඒ මනුසයට හිතෙන් එක නිවැරදී කියලනි. එයාට හිතෙන කොහොම දෙක වැරදී කියලා. එයා හිතනවා මම්මගේ ජීවිතය රැකගන්න ඕන නිසා මම මේ සතා මැරුවා. ඉතින් තමන්ට හිතුනට ඕක නිවැරදී කියලා ස්වභාව දහම කොහොමද ඕක ගැන තීරණය කරන්නේ? ස්වභාව දහම එක ගන්නේ වැරදි දෙයක් හැටියටනේ. එතකොට දැන් ස්වභාව දහමට කියන්න පුළුවන්ද මම එදා කළේ හරි දෙයක් නේ? මට ඒ සතා මාව මරණකම් බලාගෙන ඉන්නද කියන්නේ? ඒක හරි අසාධාරණයිනේ. ඔහොම තර්ක කරන්න පුළුවන්ද? මේ ස්වභාව දහම. ඉතින් ඒ කෙනාව ගිහිල්ලා නිරය උපද්දවනවා. ඇයි පා කියන්නද? මං එදා මේ හොඳ දෙයක් කරේ, හරි දෙයක් කළේ, ඒ අසාධාරණකම් කරන්න එපා. එහෙම කියන්න පුළුවන්ද මේ? ඒ මරපු සතා වගේම තමන් මේ ඊළඟ ජීවිතවල ජීවිත ගණනාවක් සතෙක් වුණෝති. ස්වභාව දහමට චෝදනා කරන්න පුළුවන්ද? අසාධාරණ වැඩ කරන්න එපා කියලා. එහෙම කරන්න බෑ. අන්නේ ඒකට තමයි පින්වතුනි අපි මේ බණ අහන්නේ, ධර්ම ශ්‍රවණය කරන්නේ. එතකොට ඒ ධර්මය තුලින් තමයි අපි දකින්නේ මේ ලෝකයේ මේ යහපත් දේ මොනවද, මේ ලෝකයේ තියෙන අයහපත් දේවල් මොනවද. ඒක පින්වතුනි අපේ ඥාණයට තේරුම් කරගන්න බෑ. අපේ ඥාණයෙන් ඒක අවබෝධ කරගන්නත් බෑ. ඒක නිසා තමයි බුදුරු මේ ලෝකෙට පහළ වෙලා මෙන්න මේයි ධර්මයේ, මේයි අධර්මයේ කියලා දේශනා කරන්නේ. ඒ නිසා අපි හැම වෙලාවකම ජීවත් වෙන්න ඕන මේ ස්වභාව දහම කැමති වෙන ජීවිතයක් ගත කරන්න. ඉතින් ඒ නිසා රටපාල හාමුදුරුවෝ කියනවා, ඉතින් මේ ශරීරය ලෙඩ වෙනවා, මැරෙනවා, මිනිසු මේ ලෝකයේ මේ සම්පත් පසුපස යණේකි සීමාවකුත් නැහැ. මගේ තාත්තා ප්‍රාදේශීය පාලකෙක් වුණාට සමහරලාවට මට හිතෙන්න පුළුවන් රටේ රජ වෙන්න. රජු වුණත් සමහර වෙලාවට එක රටක රාජ්‍යත්වයේ නෙවෙයි මේ පෘථුවියම රජකම් පතන්නත් පුළුවන්. ඉතින් මේකේ සීමාවක් නැහැ. අන්න ඒ නිසා තමයි මහරජා මම මහණුනේ කියලා රටපාල හාමුදුරුව කියනවා. ඉතින් ඒ නිසා ගිහි ජීවිතේ ඉන්නකොට මේ සද්ධාවෙන් පැවිදි වෙන්නේ ඒ ගිහි ජීවිතේ පිළිබඳ වැති කරගන්න කලකිරීම. ඒ කලකිරීම ඇති වෙන්නේ අර සසර බිය දැනෙනකොට. මේ සංසාරේ මට මෙන්න මේ වගේ දුක් දුම්නස් ටිකක් ලැබෙනවා, මේ වගේ දුක් ජීවිතයක් මට ලැබෙනවා කියලා අන්න ඒ පිංගුතුනි සාංසාරික බය අපට ඇති වෙනවා. මේ ජීවිතේ මේ මොහොතේ මනුෂ්‍ය සත්වේ කුණාට ඊළඟ ජීවිතේ අසුචි වලක පණුවෙක් වෙන්න පුළුවා. ඊළඟ ජීවිතේ නිරේ දුක් විඳින නිරිසත්වෙක් වෙන්න පුළුවා. ඊළඟ ජීවිතේ මේ පාරේ ඇවිද ඇවිද කුණු කස ලහුලගෙන කන බල්ලෙක් හරකෙක් වෙන්න පුළුවා. ඒක අපට ස්ථිරව කියන්න බෑ. ඉතින් ඒ නිසා තමයි ධර්ම ශ්‍රවණය කරද්දී සසර බය දැනුනම එයට මහණ වෙන්න හිතෙන්නේ. ඉතින් දැන් මේ තරුණයාටත් හිතුන මහණ වෙන්න. හැබැයි ඉතින් දෙමව්පිය අවසරය නැතුව මහණ වෙන්න බෑ. ඒ නිසා දෙමව්පිය අවසරය ඉල්ලුවා මහණ වෙන්න. දෙමව්පියෝ ඉතින් අවසර දුන්නේ නැහැ. මොකද එක පුතයිනේ ඉන්නේ. ඉතින් ඒ නිසා දෙමව්පියෝ කැමති වුණේ නැහැ ඒකට. දැන් සමහර වෙලාවට පින්වතුනි අපේ සමාජයේ සමහර අයත් ඒ කාරණා මෙන්න මේ විදියට දකිනවා. දැන් උදාහරණයක් ගමු. උන කෙනෙක් තමන්ගේ තියෙන මුදලින් ලොකු පින්කමක් කරනවා. හැබැයි ඕක දිහා දකින සමහර කෙනෙකුට හිතෙනවා, අනේ මේ මනුස්සයා කොච්චර මෝඩද, මාට්ටිය බලන. ඒ මිනිසුන්ට හිතෙනවා මේ බණහන මිනිසු දිහා දකිනකොට, අයියෝ මේ මිනිසු මේ වටින ජීවිතේ නිරපරාදි මේවත් එක ගත කරලා දානවා, අපි වගේ මේ සතුටින් ඉන්න බෑනේ, මේවා විද විද එහෙම හිතනවා. ඒක තමයි බාලයට හිතෙන විදිය. බාලයට හිතෙන්නේ මේ පංචකාම රසය තමයි උතුම් කියලා. හැබැයි නුවණැත්තට හිතෙන්නේ මොකද? දහම් රසය තමයි මේ ලෝකයේ උතුම් කියලා හිතෙන්නේ. ඉතින් ඒ නිසා නුවණැති කෙනා මොකද කරන්නේ? දහම් රසයට හිත යොමු කරගන්නවා. ඊළඟට බාලයා මොකද කරන්නේ? පංචකාමයට හිත යොමු කරගන්නවා. පංචකාමයේ කිරී හිත අලව ගන්නවා. ඉතින් ওই විදියට සමහර අය හිතෙනවා
ඉතින් ඒකටත් පින්වතුනි ඇත්තට මම නම් කියන්නේ පිනක් තියෙන්න ඕන. සංසාරේ පුරුදු කරපු කුසල් තියෙන්න ඕන. තමන්ට ඒ ඉන්න තැන ඉඳලා උසස් ගුණධර්ම වලට යන්න උසස් තැන් වලට යන්න කියන කාරණාව හිතෙන්න. ඒක හැමෝටම හිතෙන්නේ නේ. ඉතින් ওই කාරණාව ගැන මම හිතන්නේ පුදුම වෙන්න දෙයක්වත් නැහැ. පිංගුතුනි පාරමිතා පුරාගෙන ආපු සුද්ධෝදන රජුරුවන්ටත් පිංගුතුනි සිදුහත් කුමාරයා ගැන හිතුනේ මොනවද? පංචකාමයේ තමයි උසස්මදී. මේ පැවිද්ද කියනක උසස් කියලා හිතුනේ නෑ නිසුද්ධෝදන රජුරුවන්ට. ඒ නිසාන සිදුහත් කුමාරයාට මේ ගිහි ජීවිතේ කලකිරී කියන බයට මේ ලෝකයේ තියෙන ඉතාම උසස් ආකාරයේ සැප සම්පත් දුන්නේ. ඉතින් කලකිරින දර්ශනියක්වත් සිදුහත් කුමාරට ලැබෙන්න දුන්නේ නෑ. මුළු නගරෙම ලෙඩ වෙච්ච අය, වයසට ගියපු අය, ඒ වගේම මල සිරුරු පැවිදි අය, මේ සියල්ලෝම මුළු නගරෙම ඉලවල දැම්මා. සිදුහත් කුමාරයාට එහෙම දර්ශනයක්වත් දකින්න ඉඩ දුන්නේ නෑ. ඒ කියන්නේ සුද්ධෝදන රජුරුවන්ට තේරෙන්නේ මොකද්ද? සුද්ධෝදන රජුරුවන්ට තේරෙන්නේ මේ පංචකාමයේ තමයි හොඳම දේ. දැන් ඒකනේ දැන් සමහර වෙලාවට සමහර කෙනෙක් බලන ලොකු මුදලක් ලැබුණම ඒකේ නයික පිට රට සවාරියක් යනවා. එහෙම නැත්නම් තමන් නොගියපු තැන් බලන්න යනවා. ඒ වගේම තමන් ආහාරයට නොගත්ු දේවල් ආහාරයට ගන්නවා. යාපන ශාලාවල් වලට යනවා. ලොකු මුදලක් ලැබුණම. හැබැයි නුවණ තියෙන කෙනෙකුට එහෙම දෙයක් ලැබුණම එයා මොකද කරන්නේ? නොකරපු කුසල් කරනවා. නොකරපු පුණ්‍ය කර්ම කරනවා. කරපු පින්කම් කියනවා නම් ඒව තවත් උසස් ආකාරයට කරනවා. ඒක තමයි නුවණැත්තගේ තියෙන වෙනස. අනුවණේ හැමනේ. අනුවණයට ඉති ලොකු මුදලක් ලැබුණම අර වගේ දේවල් තමයි කරන්නේ. නුවණැත්ත කරන්නේ ඉතාම උසස් දේවල්. අපි විගන්තු බලන්නකෝ කොසල් රජුරුවන්ගේ දානේ අනුමෝදන් වෙච්ච ජුන්නා මාත්‍යවරයා රජුරුවන්ගේ අසදිස මහා දානේ දැකලා අනුමෝදන් වුණා කියලා රජුරුව දැනගත්තම රජුරෝ ජුන්නා මාත්‍යවරයාට තමන්ගේ රාජ්‍ය දින 7කට පැවරුවා. මුළු රාජ්‍යෙම දවස් 7කට දුන්නා පැප විඳින්න කියලා. ඉතින් ඒ වෙලාවේදී ජුන්නා මාත්‍යවරයා මොකද කළේ? දැන් කොසල් රටයිති තමන්ට, රජුගේ භාණ්ඩාගාරයයිති තමන්ට, රජුගේ චතුරාංගයෙන් සේනාවයිති තමන්ට, මේ සියල්ල තමන්ටයිති දවස් 7කටයි. අමාත්‍යවරයා මොකද කළේ? කොච්චර සැප විඳින්න පුළුවන් අවස්ථාවල් තිබුණද? අමාත්‍යවරයා ඒ දවස් 7 තමන්ට මේ ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනයක් ලැබුවා. රජුරෝ දුන්නු අසදිස මහා දාණය වගේ දවස් 7ක් එකතිකට බුද්ධ ප්‍රමුඛ සංඝරත්නය වඩම්වල දන් දුන්නා. අන බලන්න නුවණැත්ත හිතපු විදිය. දෙකරේකට හොඳ නුවණක් තියෙන්න ඕන. දැන් සුද්ධෝදන රජුරෝන්ටත් හිතුනේ නෑනේ මේ අපේ පුතා යන තැන මේ තරම් උසස් කියලා හිතුනේ නෑ. ඉතින් ඒකනේ රාහුල කුමාරයා ගියෙන් පස්සේ දුක් වුණා, නන්ද කුමාරයා ගියෙන් පස්සේ දුක් වුණා. ඒ කියන්නේ සක්විති රජකම තමයි තාම උසස් දී කියලා තමයි ඔහුට හිතුනේ. ඒ නිසා මේ සාමාන්‍ය ජනතාව ඒක ගැන හිතනවා කියන කාරණාව ගැන හිතද්දී පිංගුතු එච්චර අපි කලබල වෙන්න ඕනේ නෑ. ඒක ගැන අපි විවේචනය කරන්න ඕනෙත් නෑ. ඉතින් දැන් මේ තරුණයා යන්න හැදුවට දෙමව්පිය යන්න දුන්නේ නෑ. ඉතින් දෙමව්පිය මේ තරුණයව කොච්චර හිර කරාද කියලා කියන්නේ තාත්තා ගෙදරින් යනකොට අම්මට පුතාව බාර දීලා යන්නේ. අම්මා ගෙදරින් යනකොට තාත්තට පුතාව බාර දීලා යන්නේ. ඉතින් ඔහුම රැකරක හිටියා. තරුණයා කල්පනා කරා දැන් මෙහෙම ගියොත් මගේ අරමුණට කවදාවත් මට ළඟා වෙන්නේ බෑ. ඒ නිසා තරුණයා දවසක් අම්මා දොර ළඟ වාඩි වෙලා ඉඳෙද්දි අම්මට කියනවා මට ශරීර කෘත්‍යයක් කරන්න යන්න ඕන කියලා. එහෙම කියලා අම්මා දොරෙන් ටිකක් ඈත් වෙලා පුතාට ඉඩ දුන්නම ඒ ඉඩෙන් එළියට පැනලා ගිහිල්ලා නතර වුණේ පන්සලේ. ඉතින් ගිහිල්ලා පැවිදි වුණා. අම්මට ඉතින් එච්චර හයියක් නෑ දුවන්න. තාත්තා එනකන් ඉඳලා ඉතින් තාත්තට ආව මේ කාරණාව කියලා තාත්තව යවුව පන්සලට. දැන් පුතා යනකොට මහාන වෙලා. ඉතින් මේ තාත්තට ලොකු සංවේගයක් ඇති වුණා පුතා මහාන වෙච්ච කාරණාව ගැන හිතලා. ඒ නිසා තාත්තා කල්පනා කරා මට මගේ පුතා නැතුව ඉන්න බෑ. ඒ නිසා ඔහුත් පැවිදි වෙනවා කිව්වා.
ඊට පස්සේ අම්ම කල්පනා කරා, දැන් තාත්තත් ගියා පුතත් ගියා, ඉතින් තාම කවුරුවත් නෑ, උන්ට කරදරයක්වත් වෙලාද දන්නේ නෑ කියලා අම්මත් ගියා බලන්න. යනකොට පුතයි තාත්තයි දෙන්නම වහන වෙලා. ඉතින් ඇය කල්පනා කරා මේ දෙන්න නැතුව මම කොහොමද ගෙදර තනියෙන් ඉන්නේ කියලා. ඇයත් මෙහෙණි ආරාමයකට ගිහිල්ලා මහණ වුණා. දැන් ඉතින් තුන් දෙනාත් එක්ක සාසනේ පැවිද්ද ලැබල ඉන්නවා. හැබැයි පැවිදි වුණාට මේ තුන් දෙනා නිතරම එකටමයි ඉන්නේ. තැනින් තැන එකතු වෙලා කතා බස් කර කර අර ගිහි ජීවිතේ ගත කරපු විදි යම්සේද ඒ විදියටම එකටම කතා බහ කර කර ඉන්නවා. භාවනාවක් කරන්නේ නැහැ, වතාවතක් කරන්නේ නැහැ, සීලයක් රකින්නේ නැහැ. භික්ෂුන් වහන්සේලා සමහරට ගිහින් විමසනවා. ඒක හොඳ නෑ නේද කියලා. ඒ තෝන් එහෙමම තමයි ඉන්නේ. බුදුරජාණන් වහන්සේ ළඟට මේ ප්‍රශ්නේ ගියා. භාග්‍යතුන් වහන්සේගෙන් භාග්‍යතුන් වහන්සේ අහනවා, සැබෑද මහණ, මේ නුඹලා මහණදම් පුරන් නැතුව එකිනෙකා තැන් තැන්වල කතා බහ කර කර ඉන්නවා කියන්නේ. එතකොට කියනවා, ඔව් සාමීනි. භාග්‍යතුන් වහන්සේ කියනවා, ඒක මහණකමට සුදුසු නෑනේ. නුඹලා මහණ උනේ මහණදම් පුරන්නනේ, භාවනා කරන්නනේ, හිතේ මේ තණ්හාව ප්‍රහාණය කරන්නනි. ඒතර මොවුන් නිදහසට කරුණ දක්වන අනේ ස්වාමීනි, අපිට එකිනෙකාගෙන් වෙන් විලාන වාසය කරන්න හරි අමාරුයි. අපි අතරේ තියෙන ඉච්ඡර බැඳීම. බුදුහාමුදුරෝ කියනවා, මහණෙනි, ඒක නුඹලගේ දුකට හේතු වෙන කාරණාවක් නේ. මොකද ප්‍රියයන් හා එකට එකතු වුණාමත් දුකක්, අප්‍රියන් හා එකට එකතු වුණාමත් දුකක්. මොකද දැන් ප්‍රියයන් එකට එකතු වුණාම ඇති වෙන රාගය, අප්‍රියයන් හා එකට එකතු වුණාම ඇති වෙන ද්වේෂය, ඒ ඔය දෙකම දුකක් නේ. ඉතින් නුඹල දුක නැති කරන්න ආවට නුඹල දුක නැති කරනව නෙවෙයිනේ, නුඹල දුක තව තව වර්ධනය කරගන්නවනේ. දුකේම ඇලෙන්නේ නේ බලන්නේ. දීක මහාන කමඩ සුදුසුනේ කියලා දැන් භාග්‍යතුන් වහන්සේ මේ පිරිසට අවවාද කරා. ඉතින් මේ කාරණා මං හිතනවා ටිකක් කතා කරන්න වටින කාරණාවක් කියලා. ඒකට හේතුව තමයි පින්වතුනි, අපිට මේ කාරණාව කරුණු ගණනාවකින් විස්තර කරන්න පුළුවන්. එකක් තමයි දැන් මේ පිරිස මහාන වෙලා හිටියට ඒ මහාන වෙච්ච අරමුණු ඉටු කරගන්න උත්සාහ කරන්නේ නේ. සිල් රකින්නවත්, භාවනා කරන්නවත්, ඒ ධර්මය ප්‍රගුණ කරන්නවත් නෙමෙයි හදන්නේ. ඒ කියන්නේ ගිහි ජීවිතයේ ගත කර යම්සේද පැවිද්දට වෙල්ලත් ඉන්නේ විදියටම තමයි. මං හිතර මේ කාරණාව අපි හැම දිනාටම වටින කරුණා. දැන් බලන්න අපේ පින්වතුන්, උදාහරණයක් ලෙස ගත්තොත් අපේ සමාජයේ හුඟක් අය ඔය මේ පොයි දවසර සිල් ගන්නවනේ. පොයි දවසර සිල් ගන්නකොට හුඟක් වෙලාවට හුඟක් අය සිල් ගන්නේ පන්සල්වල. බුදුරජාන් වහන්සේ එහෙම කියලා නෑ පන්සල්වල සිල් ගන්න කියලා. මොකද බුදුහාමුදුරන්ගේ කාලේ පවා පින්වතුනි සිල් අරගෙන තියෙන ගෙවල්වල. ඒව පන්සලේ සිල් ගත්තා කියලා අනිවාර්ය කරගෙන නෑ. සමහර වෙලාවට පින්වතුනි මට හිතෙන දෙයක් තමයි, මේ පැරැන්නුමේ පන්සලට ගියේ සිල් ගන්න, උපෝසත දවසේ පන්සලට ගියේ, සමහරවිට මට හිතෙනවා අර ගෙදර ඉඳගෙන මේක කරන්න බෑ. මොකද ගෙදර සිල් ගන්න පුළුවන් වටපිටාවක් නෙමෙයි තියෙන්නේ. ඒ නිසා මේ විවේකීව හුදකලාවේ එකට සුදුසු පරිසරයක් හොයාගෙන තමයි මේ පන්සලට යන්නේ ඇත්තේ. මොකද පන්සලට ගියාම එතන විවේකයි, එතන බාධා නැහැ, එතන ප්‍රශ්න නැහැ. ඒ නිසා Tamante එතන ඉඳගෙන විවේකයෙන් ඒ සීලිය ආරක්ෂා කරගෙන ඉන්න පුළුවන්. ඒ නිසා සමහර ලාවට මේ පැරැන්නෝ පන්සල තෝරගත්තා වෙන්න පුළුවන්. නමුත් ඉතින් අපේ පින්වතුන් කල්පනා කරලා බලන්නකෝ, අද වෙනකොට ඒ තැන මොකද වෙලා තියෙන්නේ? අද වෙනකොට පින්වතුනි ඒ තැන බාධා සහිත තැනක් වෙලා. ඒ නිසා පින්වතුනි මම දන්න පෞද්ගලිකයි ඉන්නවා,
නිවැරදිව සිල් ගන්න ඕන නිසා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදියටම ඒ සීලය ගැන මෙනෙහි කර කර සිල් ගන්න ඕන නිසා හුඟක් අය දැන් සිල් ගන්න තෝරගන්නේ තමන්ගේ ගෙවල් වල. මොකද පන්සලට ගියාට ඒක කරන්න බෑ, ඒ නිසා ගෙදරින් ඉඳගෙන අපට ඒක කරන්න පුළුවන් කියලා තමයි ඇත්තටම ඕම් පන්ස ගෙදර තෝරගන්නේ සිල් ගන්න. ඉතින් මම දන්න ගොඩක් අය හරියටම සිල් ගන්නවා ගෙවල් වල. එහෙම ගෙවල් වල අපහසු වෙයි සමහරලාට මම දැකලා තියෙනවා මේ කාත් කවුරුවත් නැති පළාත්වල ගිහිල්ලා, ඒ කියන්නේ දැන් තමන්ව අඳුනන් නැති පන්සල්වල ගිහිලා සිල් ගන්නවා. ඒ කියන්නේ වින්නතුනි හුඟක් වෙලාවට ඒ තැන්වල තමන්ට ඒක හරියට කරගෙන යන්න බෑ. සිල්පද රකින්න අමාරුයි. සිල්පද කැඩෙන දේවල් තමයි තියෙන්නේ හුඟක් වෙලාවට. ඉතින් ඒකට හේතුව තමයි ඒ එතනට ඇවිල්ලා ඒ හැසිරෙන පිරිස තමන් ආවේ මොකටද කියන කාරණාව අමතක වෙලා කටයුතු කරන එක. ඒක තමයි ප්‍රධානතම හේතුව. නැත්නම් මේ අඩුපාඩු මේ පන්සලේ හාමුදුරු නිසාවත් පන්සල නිසාවත් වෙනව නෙවෙයි. ඒ පන්සලට තමන් ආවේ මොකද්ද අරමුණ? මොන හේතුවකටද මම මෙතනට ආවේ කියන එක හුඟක් අය ආවර්ජනය කරන්නේ නෑ. ඒ නිසා ගෙදර හිටියේ යම්සේද ඒ විදියට මෙනවා වෙනස් වෙලා තියෙන ඇඳගෙන ඉන්න වස්ත්‍රය විතරයි. හිත වෙනස් කරගිරනේ. ඒ නිසා හුඟක් අය සිල් ගන්නවට උදේට සිල් ගත්තට හවස යනකොට ඉතින් ආරේ කාන්ත වෙන විදියට නෙවෙයි සිල් රැකලා යන්නේ. ඉගෙන ආරේ කාන්තයි කියලා කියන්නේ ආර්යයන් වහන්සේලා කැමති කියන එක. පිංගුතුනි මේ සිල් ගන්න දවසට කොහොමද ඉන්න ඕන කියලා තියෙන්නේ රහතන් වහන්සේ නමක් වගේ ඉන්න කියලානේ. රහතන් වහන්සේලා ජීවිතේ ගියත් සත්තු මැරුවේනේ. ඒ නිසා මමත් අද දවසේ සත්තු මරන්නේ නේ. රහතන් වහන්සේලා ජීවිතේ ගියත් හොරකම් කරේනේ. ඒ නිසා මමත් අද දවසේ හොරකම් කරන්නේ නේ. රහතන් වහන්සේලා ජීවිතේ ගියත් කාමයේ හැසිරුනේ නේ. මමත් අද දවසේ කාම සිතුවිල්ලක්වත් හිතන්නේ නේ. මමත් අද දවසේ රහතන් වහන්සේලා වගේ බොරුවක්වත් කියන්නේ නේ. අන්න ඒ විදියට හිතන එක තමයි පිංගුතුනි මේ උපෝසත දවසේ තමන් කරන්න ඕනේ. තමන් මොන වැඩේ කළත් ආවර්ජනේ කරන්න ඕන සීලය ගැන. මම මේ වගේ සිල් අරගෙන ඉන්නවා සීලය ගැන ආවර්ජනේ කරන්න ඕන. අපි පිංගුතුන් දන්නවද අපි පිංගුතුන් සිල් අරගෙන ඒ සිල්පද කැඩුවම ඒකේ අකුසල කර්මයේ භයානක ලෙස තමන්ට ලැබෙන්නේ මොකක් නිසාද කියලා. පිංගුතුනි තමන් පොරොන්දු වෙන්නේ ওই ටික රකින්නවා කියලා කාටද? බුදුරජාණන් වහන්සේට. භාග්‍යතුන් වහන්සේට අපේ පිංගුතුන් පොරොන්දු වෙන්නේ මම අද දවස පුරාම සිල් ගන්නවා කියලා. නමුත් ඉතින් හුඟාක් අය දවස පුරාම සිල් ගන්නවා කියලා කිව්වට අවසානයේදී හවස පවාරණේ වෙලා යනවා. හැබැයි ඉතින් හවස පවාරණේ වුණත් හැමෝම ඒ හවස් වෙනකන්වත් ගොඩක් වෙලාවට සිල්පද ටික රැකෙලා නැහැ. ඉතින් සමහර අය ඒ වෙනකොට සිල්පද කීපයක් කඩාගෙන. ඇයි ඒ? gedare ඉඳලා තමන් මෙතනට ආවේ මෙතන තමන්ගේ සිල් රකින්න පුළුවන් පරිසරයක් තියෙනවා කියලා හිතලා. නමුත් ඉතින් gedare ඉඳලා මෙතනට ආවට අර gedare තිබිච්ච බාධා ටික gedare තියලා නෙවෙයි එන්නේ. ඒ අදහස් ඒ සිතුවිලි ඒ සියල්ල අරගෙන තමයි පන්සලට එන්නේ. ඒතර පන්සලට ඇවිල්ලා ඒ පන්සල තුල තමන් හැසිරෙන්නේ තමන්ගේ සිල්පද රැකින ආකාරයට නෙවෙයි. දැන් බලන්න අද කාලේ සමහර අය දුරකතනේ අරගෙන එනවා. ඉතින් ඔක බනහන වෙලාවටත් ඔබනවා. සිල් ගන්න වෙලාවටත් ඔබනවා. බලන්නකො පිංගුතුනි අද මම ඇත්තටම දකින ලකූම ප්‍රශ්නයක් තමයි මේ ධර්මදේශනා කරන තැන්වල දුරකතන නාද වීම. ඉතර අපි පිංගුතුන්ට තේරෙනව නේද ඒ අයගේ සිහිය කොයි වගේ තැනකද තියෙන්නේ කියලා. තමන්ගේ දුරකතනය විසන්දි කරගන්න තරම්වත් තමන්ට සිහියක් නෑ බණහන වෙලාවට. නමුත් ඉතින් ඇවිලි ඉල්ලන්නේ ස්වාමීන් අපට ආනාපාන සතිය වඩන හැටි කියලා දෙන්න. අපට මේ අනිත්‍ය බලන හැටි කියලා දෙන්න. අපට අද
පුළුවන්නන් ඔබහන්සේ පටිසමුපාදය පිළිබඳ බණක් කියන්න. අපට මේ ආර්යෂ්ඨාංගික මාර්ගය ගැන බණක් කියන්න. අපට පුළුවන්නන් ස්වාමීනි මේ ජීවිතය සෝවාන් වෙන්නේ කොහොමද කියලා දෙන්න. පිඟුතුනි ඔයි ටික කියලා දෙන්න කලින් කියලා දෙන්න වෙලා තිනේ මොනවද? පන්සලකට ආම හැසිරෙන විදිය, දුරකතනේ විසන්දි කරගන්න එක. පිඟුතුනි පටිච්ච සමුප්පාදයෙන් බණක් කියන්නේ කොහොමද? බණට කලින් කියනවා ධර්මදේශනාවට ඒ වාඩි වෙන පිරිසට තම තමන්ගේ ළඟ තියෙන දුරකතනේ විසන්දි කරගෙන ඉන්න ඒක බාධාවක් මේ ධර්මදේශනාව අතරතුර නාද වුණොත් එනිසා බලන්න ඔක නිවාගෙන තියනවාද කියලා. පටිච්ච සමුපාදේ බණ කොහොම තේරුම් කරගන්නත් පිංගුතුනි ඒ වචන 10 ඔලුවට යන්නේ නැති අය. ඉතින් වෙන්නේ මොකද? අර පටිච්ච සමුපාදේ කියන වචනේ පිංගුතුනි හැල්ලුවට ලක් වෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන වචනේ හැල්ලුවට ලක් වෙනවා. එනිසා ඉස්සර වෙලාම තමන් කල්පනා කරලා බලන්න තමන් මෙතනට ආවි මොකටද? මං ආවි බණ අහන්න. මං ආවි සිල් ගන්න. එහෙනම් මං ඒක නේද කරන්න ඕන? තුඟක් අය ඒක නෙවෙයි කරන්නේ. එක්ක අනිත් ඇඳගෙන ආපු වස්ත්‍රේ කඩුපාඩුවා, එක්ක කවුරු හරි වැරදක් කරපු කෙනෙක් ආව නම් ඒවයි, එහෙම නැත්නම් මොකක් හරි කාලෙට ජනප්‍රියව සිදුවෙච්ච මාතෘකාවක්, ඒ වගේ දේවල් කතා කර කර කාට හරි බැන බැන කාව හරි විවේචනය කර කර එහෙම ඉන්නවා. ඕකට අකමැති පිරිස තමයි පින්වතුනි මං අර කිව්වේ පන්සල්වල සිල් ගන්නේ නෑ, ගෙවල්වල සිල් ගන්නේ. මොකද යාළම කියනවා අනේ හාමුදුරනේ පන්සලට ආවට අපිට සිල් ගන්න බෑ, ඒ නිසා අපි ගෙවල්වල සිල් ගන්නවා. ඒ කියන්නේ ඉන්න අකමැති කම නෙමෙයි, දන්නව ආවට මෙතන එක කරගන්න බෑ කියලා. ඒ කියන්නේ පින්වතුනි අපි අපේ හිත විනාශ කරගන්න උත්සාහයක් දරන්නේ නෑ. ඉතින් අපේ පින්වතුන් හිතනවද ඔය විදියට මේ එක එක්කිනාව රවට්ටලා තමන්ට සංසාරයේ දියුණුවක් ලබන්න පුළුවන් කියලා? තමන් සිල් ගන්න දවසට ඔය කියන අඩුපාඩු ටික එකක්වත් නිවැරදි කරගන්න නැතුව ඉඳලා අපේ පින්වතුන් ගෙදර ගියලා තමන් හිතනව නේද අනේ මං අද දවසේ පොයට සිල් ගත්තා කියලා? හැබැයි තින් ඒ දවසේ අපි පින්වතුන් ගත්තු සිල්පද ටික රැකලා නැත්තම් සිල්පද කඩාගෙන නම් තියෙන්නේ අපේ පින්වතුන් මම සිල් ගත්තා කියලා හිත සතුටු කර ගැනීම අපේ පින්වතුන් හිත හිතෙනවද සංසාරේ ලාභයක් ලැබී කියලා? එහෙම ලැබෙන්නේ. ඔයක වෛද්‍යවරේ කිව්වා මට දවසක් කතාවක්. ඔය සමහර රෝගීන් ඉන්නවා නිදංගත රෝග හැදුනම, ඒ කියන්නේ අපි තුමු උදාහරණයක් හැටියට දියවැඩියා රෝගයෙන් පෙළෙන රෝගියෙක් කියලා. මේ දියවැඩියා රෝගයෙන් පෙළෙන මේ රෝගියා වෛද්‍යවරයා මුණ ගැහෙන යන අදාළ දවසට මුණ ගැහෙන යනවා. මේ රෝගියා සතියකට කලින් සීනි සහිත ආහාර අනුභව කරන්නේ නැතුව බොහොම නිරෝගිමත් ආහාර අනුභව කරලා ව්‍යායාම කරලා තමන්ගේ ශරීර සෞඛ්‍ය යහපත් මට්ටමකට තියාගෙන වෛද්‍යවරයා හමු වෙන්න යනවා. ඉතින් වෛද්‍යවරයා ඔහුගේ රෝග පරීක්ෂාව සිදු කරලා ඒ වාර්තාවල් පරීක්ෂා කරලා විනිශ්චය කරලා කියනවා, ආ මේ සැරේ නම් ඉතාම හොඳින් පරිස්සම් වෙලා තියෙනවා. දැන් රුධිරගත සීනි ප්‍රමාණය මෙච්චරයි, එහෙනම් මේක අපි බෙහෙත් මාත්‍රාව තව ටිකක් අඩු කරලා අපි බෙහෙත් ටිකක් අවම කරමු කියලා වෛද්‍යවරයාත් ඉතින් ලියලා දෙනවා. ඉතින් එතකොට අර රෝගියාට ඒකෙන් ලොකු සතුටක් ඇති වෙනවා. මොකද වෛද්‍යවරයා ගුණනේ කිව්වේ තමන්ගේ. නමුත් ඇත්තම කතාව තමයි මේ මිනිසයා ඒ සතියකට කලින් ඉඳලා මාස ගානෙම කන්න තියෙන හැම පැණි රසක්ම කාලා තමන්ගේ ශාරීරියේ රෝගී තත්ත්වය උත්සන්න වෙන විදියටම හැසිරිලා මත්පැන් පානය කරනවා නම් ඒව පානය කරලා දුම් පානය කරලා මේ සියල්ල කරලා තමයි අර සතියකට කලින් පරිස්සම් වෙලා ඉන්නේ. එතකොට මේ සතිය පරිස්සම් වෙලා ඉන්නේ කව රවට්ටන්නද? වෛද්‍යවර රවට්ටන්න. නමුත් ඉතින් කල්පනා කරලා බලන අවසානයේ රැවටෙන්නේ කවුද? රැවටෙන්නේ තමයි. ඒ වගේ තමයි පින්වතුනි සමහර අය මේ පින්කම් කරන්න ඇවිල්ලත් කරන්නේ පින්වතුන් අනිකාව රවට්ටනවා. මම අද දවසේ සිල් ගත්තා, මම අද දවසේ බණ ඇහුවා, මං අද දවසේ අනේ මීමී වගේ දානයක් දීලා පිනක් කරගත්තා. මතක තියාගන්න ඒක තමන් නිවැරදිව නෙවෙයි නම් කලේ. තමන්ගේ මේ හිත හදා ගැනීම කියන කාරණාව තමන්ගේ සංසාර සැපයට හේතුවක් වෙන්නේ නේ. ඒකේ අඩුපාඩුකම් ඇතුවනම් කලේ. සිල් ගන්න දවසට
අකණ්ඩ අච්චිද්‍ර අසබල අකම්මාස කියන මෙන්න මේ ක්‍රමයට සිල්පද ටික රැක්කේ නැත්තම්, ඒ කියන්නේ සිල්ගත්න වෙලාවේ ඒ වෙලාවේ හෝ සිල් පවාරණය වෙන කලින් සිල්පදියක්වත් කඩා ගන්නේ නැහැ. එහෙම නැත්තම් දවසේ මැද හරියේදී සිල්පදයක්වත් කඩා ගන්නේ නැහැ. එහෙම නැත්තම් මුලින් මැදින් අගින්, ඒ කියන්නේ දවසේ පටන් ගත්ත වෙලාවේ, එහෙම නැත්තම් දවසේ මැද හරි දවසේ අවසානයේදී සිල්පදයක්වත් කඩා ගන්නේ නැහැ. එහෙම නැත්තම් සිල්පද අටෙන් හයක් හතක්වත් කඩා ගන්නේ නැහැ. මෙන්න මේ ක්‍රමයට සිල් රකින්න එකට තමයි කියන ආරේකාන්ත කියලා. දර ඔන්නෝය ක්‍රමයට සිල් අරගන්න කෙනාගේ තණ්හාව නැති වෙනවා. බුජිස්ස, ඒ කියන්නේ අපට පින්වතුනි මේ සිල් ගන්න අමාරුම වෙලා තියෙන තණ්හාව බලවත් නිසා. ඒතර තණ්හාව නැති වෙනවා ඒ ක්‍රමයට සිල් ගැනීම තුල. එතකොට තමන්ගේ මේ තණ්හාව නැති වෙලා බුජිස්ස ඉන්නේ ක්‍රමයට සිල් ගත්තම මේ ලෝකේ ආර්යයන් වහන්සේලා ප්‍රශංසා කරනවා. එතකොට බුදුවරු පසේ බුදුවරු මහරහතන් වහන්සේලා ප්‍රශංසා කරන්නේ කොහොම සිල්ප ගත්තමද? එක සිල්පදයක්වත් කඩන්නේ නැතුව හරියට සිල් රකින්න කෙනාට ආර්යයන් වහන්සේලා ප්‍රශංසා කරනවා. ඒකයි මේ සිල්ට ආරේකාන්ත කියලා කියන්නේ. ඇයි ආර්යයන් වහන්සේලා පිඟුතනේ සිල් රකින්නයිට කැමති? දන්නව ආර්යයන් වහන්සේලා මෙහිම සිල් ගන්නයි වැඩි කල් ඉන්නේ නැ ඉක්මනට රහත් වෙනවා කියලා. ඒ කියන්නේ වැඩි දිනෙක රහත් වෙනවට කැමති නිසා තමයි ආර්යයන් වහන්සේලා නිවැරදිව සිල් ගන්නයිට කැමති. ඉතින් ඒ නිසා එහිම ආර්යයන් වහන්සේලා කැමති වෙලා ඒ අය ඒ ගන්න සීලය නිර්වාණේ අරමුණු කරගන්නවා. නිර්වාණේ අරමුණු කරගෙන සිල් රකින ඒ අයගේ හිත සමාධිගත වෙනවා. ඔකට තමයි අකණ්ඩ අච්චිද්‍ර අසබල අකම්මාස බුජිස්ස විඤ්ඤෝපසත්ත අපරාමට්ඨ සමාධි සංවත්තිනික කියලා කියන්නේ. ඒ නිසා අපේ පිඟුතුම් බලන්න තමන්ගේ සීල ප්‍රතිපදාව අන්න ඔය විදියට රැක්කද කියලා. එහෙම නැතුව උදේ පන්සලට ඇවිල්ලා දුරකතනේ තරගෙන ඇවිල්ලා ඕකේ තියෙන දේවල් බල බල, එහෙම නැත්නම් එකිනෙකා එක කතා බහ කර කර කිසිම අර්ථයක් නැති වෙන විදිහට හැසිරිලා අපේ පිංගුතුන් ඕක ඉවර කරලා ආවා කියලා හිතන්න එපා. අපේ පිංගුතුන් අනේ මම සංසාරේට අදනම් යමක් කරගෙන ආවා කියලා වෙනස් වෙන්න ඕන තමන්ගේ හිත. සිල් රකිනකොට හරියට පිංගුතුනි තමන්ගේ හිත වෙනස් වෙනවා. බණ අහනකොට හරියට පිංගුතුනි තමන්ගේ හිත වෙනස් වෙනවා. හිත වෙනස් වෙන්නේ නැත්තේ ඊදී හරියට කරන්නේ නැති නිසා, නැත්නම් මේ ධර්මීය අඩුපාඩුවක් නිසා නෙවෙයි, නිවැරදිව කරන්නේ නැති නිසා තමයි වෙනස් වෙන්නේ නැත්තේ. නැත්තම් මේ ධර්මයේ තුල හරියට හිත පිහිටුවන කෙනාට පිඟුත්‍රි ඒකාන්තිම ප්‍රතිඵල ලැබෙනවාමයි. ධර්මයේ හැසිරෙන කෙනාට ධර්මයෙන් රැකවරණයක් ලැබෙනවාමයි. ඒක මේ ලැබේ වී නෙවෙයි, ලැබෙනවාමයි. ඒක ඒකාන්තේම සත්‍යයක්. එතකොට ඒක නිවැරදිව තමයි කරන්න ඕන. තමන්ගේ හිතේ අඩුපාඩුකම් නැති කරගෙන කරන්න. එනිසා පෝය දවසේ ඒකවත් අපේ පිඟුතුන් හරියට කරන්න, බණ ටික අහනකොට ඒ ටික හරියට කරන්න. එතකොට තමයි අපේ පිඟුතුන්ට තමන් කරන දේ නිවැරදි විදියට කරලා ඒ ප්‍රතිඵලයේ සසරට ලබන්න පුළුවන් කමක් ලැබෙන්නේ. දැන් මට දවසක් මතකයි අපේ ලොකු හාමුදුරුව කෙනෙක් කිව්වා, උන්වහන්සේ සාමාන්‍යයෙන් දානි ගෙවල්වල ගියාම තමන් දන්න හඳුනන හාමුදුරු ළඟ වාඩි වෙන්නේ නේ. සමහර වෙලාවට ගියාම බොහොම මේ අන්තිමේ එම නැත්තන් නොදන්න හාමුදුරුලතෙලි ගිහිල්ලා වාඩි වෙලා ඉන්නවා. උන්වහන්සේ කියන්නේ දානි ටික වලදන්න බෑ මට සිහිය ප්‍රඥාවෙන්. මට ප්‍රත්‍යවේක්ෂා කර කර දානි ටික වලදන්න බෑ. ඇයි අර වටේ ඉන්න හාමුදුරුවෝ කතා බහ කරද්දී. ඒතර බලන්න මේ නිවැරදි වෙන්න හදන අය ඒ තමන්ටෙන බාධාවල් මගහරව ගන්න හැටි. අන්න එහෙම හිතන්න. මේ කාරණාවල් ටික අදාපේ පිංගොතුන් හිතට අරගෙන උත්සාහ කරන්න මම මේ අඩුපාඩු කොහොම හරි මම හදා ගන්නවා කියලා. ඒක තමයි පිංගුතුනි මේ ධර්මයෙන් ලැබෙන ආනිසංශය. දැන් බුදුහාමුදුරුවෝ කරන්නේ මොකද? කරුණු දක්වනවා. සන්දස්සේති. ඒකද සමාදන් වෙනවා. ඒ කියන්නේ පිංගුතුනි මේ බණ අහනකොට අපේ පිංගුතුන් මේ කරුණු සමාදන් වෙන්න ඕන. සමාදන් වෙනවා කියන්නේ දේශනාවක් අවසානයේදී තමන්ට ඒ දේශනාව තුලින් කියවුණා නම් තමන්ගේ අඩුපාඩුව හිතට ගන්න ඕන. මේ අඩුපාඩුව මගේ ළඟ තියෙනවා.
ඊළඟ වතාව ඔය බණ අහනකොට මගේ හිතට දැනෙන්න ඕන මගේ ළඟ නම් ඔය අඩුපාඩුව නැහැ කියලා. අන්න ඒකට තමයි පිඟුතුනේ සමාදන් වෙනවා කියන්නේ. ඊළඟට සමාදන් වුණාට වැඩක් නැහැ. උනන්දුවෙන් කරන්න ඕනේ ඒක. දැන් උදාහරණයක් මම කිව්වා දුරකථන සම්බන්ධයෙන්. එතකොට දැන් තමන්ට ඒක බාධාවක් නම් ඒක gedara දාල යන්න. එව නැත්තම් මුළු දවස පුරාම විසන්දි කරලා තියන් ඉන්න. අන්න ඒක පුරුදු වෙන තමන්ගේ ජීවිතේ තමන්ට කොච්චර හොඳට හිත රැකගෙන ඉන්න පුළුවන්ද කියලා බලන්න. ඒකත් අර වංචනිකව මම මේ බණ බලන්නේ බණ අහන්නේ එහෙම කරන්න එපා. පොත්පත් තියෙනවා තාම පොත්පත් වලින් කියවන්න පුළුවන් බණ. තමන්ට දේශිකයන් වහන්සේලා කියන බණ පන්සලට වඩිදී අහන්න පුළුවන්. ඒව කරන්න අර දුරකථනේ කියන එකට අවධානය යොමු කරන්න එපා. මොකද ඒකේ තුලින් වෙන්නේ තමන්ගේ තව කෙලෙස් වැඩි වෙනවා. හිත පාලනය කරගන්න බැරි වෙනවා. ඉතින් අන්න ඒ වගේ අඩුපාඩුවක් දැනුනම මගේ ළඟේ මේ අඩුපාඩුව තියෙනවා මම මේක නිවැරදි කරගන්න ඕන. එහෙනම් ඒ නිවැරදි කරගෙන ඒක සමාදන් වෙලා උනන්දුවෙන් කරලා සතුටු කරවන්න. තමන්ගේද සතුටු වෙනවා මම දැන් මෙහිම අඩුපාඩුවක් තිබුණා දැන් ඒ අඩුපාඩුව මගේ හරි. මම දැන් ඒක හදාගෙන ඉන්නේ කියන සතුට විඳින්න. ඉතින් අන්නේ විදියට නිවැරදි වෙන්න අපේ පින්වතුන් උත්සාහ ගන්න වෑයම් කරන්න. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ කරුණු කාරණා මේ විතර දේශනා කරද්දී අපේ පින්වතුන් දන්නවද අර පිරිසට මෙච්චර කරුණු දක්වලත් ඔවුන්ට බැරි වුණා අර එකිනෙකා එකට එකතු වෙලා ඉන්නකින් ඉවත් වෙලා ඉන්නේ. දැන් හිතලා බලන්න තණ්හාව කොච්චර ප්‍රබලද. අන්තිමටම මේ පිරිස උපවැදි වෙලා ගෙවල්වල ගියා. මොකද හේතුව අපිට වෙන් වෙලා වාසය කරන්න බෑ කියලා. උපවැදි වෙලා ගෙදර ගියා. නමුත් ඉතින් එතන හිටපු බොහෝ දිනේ මේ දේශනාව අහලා සෝවාන් ආදී මාර්ගඵලයන් වලට පත් වුණා. ඉතින් ඒ නිසා පින්වතුනි බුදුරජාණන් වහන්සේ බණ කියද්දි හැමෝම නිවන් දැක්කේ නෑ, ධර්මය අවබෝධ කරගත්තේ නෑ, නිවැරදි වුණේ නෑ. ඒ නිසා සමහරලාට මේ බණ කියද්දි උනත් ඔය කියන අඩුපාඩුකම් තමන්ට දැනුණත් සමහර අය පින්වතුන් නිවැරදි වෙන්නේ ඉතාම අතලොස්සයි ඒ නිවැරදි තැනට යන්නේ. ඉතින් අන්නේ අතලොස්ස වෙනුවෙන් තමයි මේ දේශනාවල් අපි දේශනා කරන්නේ. ඒ නිසා අපේ පින්වතුන් උත්සාහ ගන්න තමන්ගේ ජීවිතේ මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒවා නිවැරදි කරගන්න. ඉතින් ඒ නිවැරදි බවට පත්වෙන ශ්‍රාවක පිරිසක් බවට පත්වන්න අද මේ දේශනා කරපු සද්ධර්ම දේශනාවේ කුසලය හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි දේශනාව නිමාවට පත් කරනවා. හොඳ එහෙමනම් අද දවසේ මේ උතුම් සදහම් දේශනාව මේ විදියට දේශනා කරලා මුළු මහත් ලෝකයාටම මහත් අනුකම්පාවෙන් මේ දේශනාව ශ්‍රවණය කරන්නට දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ අංක 14 සී එකින් එක ශ්‍රී රතන ජෝතිමාවත කුඩුවාමුල්ල කටුබැද්ද මොරටුව ඩිපිනේ පදිංචි ඒ පින්වන්ත පිරිස. බලාපොරොත්තු වෙනා විශේෂයෙන්ම WP දිනේෂ් දර්ශන විජේසේකර සහ JM නයනා ජයවීර කියන මෙන්න මේ පුණ්‍යවන්ත දෙපළ මේ දේශනාවේ දායකත්වයේ දරන්නේ. ඉතින් ඒත් බලාපොරොත්තු වෙනවා Siri නිවස දරාණ්ඩේ ගෙදර ලියන්ගහවෙල බණ්ඩාරවෙල ලිපිණේ පදිංචිව සිටි JM මුදියංශ ජයවීර පියාණන් මිය ගිහිල්ලා 2024 9 මාසේ 22 දින වෙනකොට වසර 26ක් සම්පූර්ණ වෙනවා. ඉතින් ආදරණීය පියාණන්ටත් ඊතුළු කොට මිය පරලෝ ගියපු සියලු මීගේ ඥාතීන්ටත් මේ වෙලාවේදී පින් දෙනවා. ඉතින් ඒ පින් දෙන්නේ JM නයනා ජයවීර දියණියගේ ස්වාමි පුරුෂයා වූ WP දිනේෂ් ජයවීර විජේසේකර කියන මෙන්න මේ පුණ්‍යවන්ත දෙපළ. ඉතින් ඒ හැම දිනාම අද මේ දේශනාව තුලින් බලාපොරොත්තු වෙන පියාට පින් දෙන්න. ඉතින් වසර 26කට පෙර මිය ගිය ආදරණීය පියාණන්ට මේ පින් අනුමෝදන් වේවා. එතුමාගේ භවගාමී ජීවිතයේ සුවපත් වේවා ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ පින පාරමිතාවක් වේවා කියලා අපි සාදෝ කියා පින් අනුමෝදන් කරනවා. ඒ වගේම JM නයනා ජයවීර මහත්මිය දැනට සිදු කරගෙන යනු ලබන අධ්‍යාපන කටයුතු ඉතාම සාර්ථක කරගන්න ශක්තිය ලැබේවා. ඉතින් එතුමියට ඒ තමන්ගේ අධ්‍යාපන කටයුතු වලින් විශේෂ සාමාර්ථ ළඟා කරගෙන තමන්ගේ අනාගත ගමන සාර්ථක කරගෙන යන්නට එතුමියට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මේ වෙලාවේ සෙත් ප්‍රාර්ථනා කරලා ආශිර්වාදේ කරනවා. ඒ වගේම දෙපළගේම වයස අවුරුදු 5ක් සම්පූර්ණ වන ආදරණීය දියණියවන
WPS සෙතුම්දි තෙහන්සා විජේසේකර දියණියටත් එවාගේම දෙපාර්ශවයේම දෙමව්පියන් මව්පියන් වන AJM පොඩිමැණිකේ WP පියදාස KJ කරුණාවතී කියන මෙනි මේ මව්පියන්ටත් ආශිර්වාදේ කරනවා. ඉතින් ඒ හැම දිනාටම නිදුක් නිරෝගී සුවපත් භාවය කායික මානසික සුවපත් භාවය සැලසේවා කියලා අපි ආශිර්වාදේ කරනවා. ඒ වගේම තමන්ට ශිල්ප ශාස්ත්‍ර ලබා දුන්නු ගුරුවරුන්ටත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. දේශකයාණන් වහන්සේ ඇතුළු සිළු මහා සංඝරත්නයටත් මේ වෙලාවේ ආශිර්වාදේ කරනවා. තිගේ හැම දිනාටම මේ සියලු පින් බලයෙන් සියලු යහපත උදා වේවා කියලා මේ වෙලාවේ ආශිර්වාදේ කරනවා. ඉතින් අවසානයේදී ඔවුන්ටත් ඔබ අප හැම දිනාටමත් කෙටිම කාලයකින් පහසුම ආක්. ඒ වගේම අද දවසේ අපි මේ රැස් කරගත් සියලු පුණ්‍ය ධර්මියෝ ඒ හැම දිනාටම අපි අනුමෝදන් කරනවා. ඒකම විශේෂයෙන්ම කාරණාවක් අපි මේ දේශනාව අවසානයේදී මතක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි විශේෂයෙන්ම අපි පින් උතුම් දන්නවා ඉරිදා උදෑසන මෙත්නෙත් පාමුල ධර්මදේශනාව පැවැත්වූ අපේ පින්වත් අවසරයි කැටවල හේමාලෝක නායක මාහිමිපාණන් වහන්සේ. මේ වෙනකොට තරම ගිලන් තත්ත්වයෙන් පසුවන්නේ උන්වහන්සේ දැන් ටික කාලයක් ඉඳලා දේශනාවල් පවා නතර කරලා තියෙන්නේ. අපි පින් උතුම්ට මං හිතන්නේ කාරණාවල් පිළිබඳ හොඳ අවබෝධයක් ඇති. උන්වහන්සේ අවුරුදු ගණනාවක් මං හිතන්නේ අවුරුදු 15ක් විතර තිස්ස ඉඳලා මේ නෙත්නාලිකාවත් එක්ක එකතු වෙලා මුළු මහත් රට ලෝකවාසී හැම දිනාගේම හිත්තතන් සම්පූර්ණ කරන්න දහමින් පෝෂණය කරන්න අප්‍රමාණ ශක්තියකින් වීරියකින් උන්වහන්සේ දේශනාවල් පැවැත්තුවා. උන්වහන්සේ මේ වෙනකොට තරම ගිලන් තත්ත්වයෙන් පසු වෙලා සුවේ ලැබමින් උන්වහන්සේ ඉන්නේ. ඉතින් ඉදිරි කාලවලදී නැවතත් උන්වහන්සේ දේශනාවල් ආරම්භ කරાવી. නමුත් අපිට මේ වෙලාවේ අවස්ථාවක් ලැබිලා තියෙනවා අපේ හිත් දහමින් සුවපත් කරපු උන්වහන්සේ වෙනුවෙන් ප්‍රතිඋපකාරයක් කරන්න. ඒ තමයි උන්වහන්සේට දැනට උන්වහන්සේගේ රෝගී තත්ත්වය නිසා උන්වහන්සේට දැනට වළදන්න පුළුවන් ප්‍රමාණය ආහාර වර්ග කිහිපයක් වෛද්‍යවරු අනුමත කරලා තිබෙනවා. ඒ අතර විශේෂයෙන්ම කොළ ඇපල්, ඒ වගේම අපි පිඟුතුන් දනවා ඔලිව් ගෙඩි. ඉතින් ඔන්න ඔය වගේ ආහාර ප්‍රමාණයක් විතරයි උන්වහන්සේට දැනට වළදන්න වෛද්‍යවරු අනුමත කරලා තියෙන්නේ. ඉතින් කයේ නිරෝගීකමට මේ ආහාරය කියන එක තමයි විශේෂ හේතුවක් වෙන්නේ. අපේ පිංගුතුට පුළු පුළුවන් ආකාරයට උන්වහන්සේගේ ඒ රෝගී තත්ත්වයන් වලට පුළුවන් විදියට ප්‍රතිකර්ම වලට සහයෝගය දක්වන්න, ඒ වගේ ආහාර පාන අපේ පිංගුතුට පුළුවන් නම් උන්වහන්සේ වැඩ ඉන්න විහාරස්ථානයට ගිහිල්ලා අපේ පිංගුතු පූජ කරන්න, එහෙම නැත්නම් මිනිත් නාලිකාවත් එක සම්බන්ධ කරගෙන ඒ සම්බන්ධතාවයක් හදාගෙන හැකි ආකාරයට ඒ කියන්නේ බෙදාගෙන නැත්නම් සමහරලට මේ කාරණාවල් අහනකොට එකම දවසේ හුඟ දෙනෙක් ගෙනත් දෙන්න පුළුවන්. ඒතකොට ඒක කල් තබා ගන්න බෑනේ. ඒ නිසා නැති නැති දවස් හොයලා බලලා ගිහිල්ලා අපේ පිටුතුරු පුළුවන් විදියට ඒ වටත් සහයෝගය දක්වන්න මං හිතනවා. එක පැත්තකින් ගිලවනෝපස්ථානයක්, තවත් පැත්තකින් අපේ පිටුතුන්ට කරන්න ලැබෙන මහා ප්‍රතිඋපකාරයක් හැටියටත් ඒක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ කාරණාවත් මේ වෙලාවේ අපි සිහිපත් කරමින් අපි අද දවසේ රැස් කරගත් සියලු පින් බලෙන් උන්වහන්සේටත් අපි ආශිර්වාදේ කරමු. මේ උතුම් පින් බලෙන් උන්වහන්සේ ඉතා ඉක්මනටම සුවපත් භාවයේ ලබලා නැවතත් උන්වහන්සේගේ දහම් මඩ අවදි කරන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මේ වෙලාවේ අපි ආශිර්වාදේ කරනවා. අවසානයේ ඔබ අප හැම දිනාටමත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධයේ පිණිස මේ පින පාරමිතාවක්ම වේවායි සාදු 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 කියා ප්‍රාර්ථනා කරගමු. ආකාසට්ටහා චුබුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්මා සම්බුද්ධ ශාසනං චිරන් රක්ඛන්තු සම්මා සම්බුද්ධ දේශනං චිරන් රක්ඛන්තු සම්මා සම්බුද්ධ ශාවකං.